समाज संगायना නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස කෝදං ජහේ විප්ප ජහේය මානං संयोजनं सब मतिक्कमेय तं नाम रूपस्मिं असज्जमानं अकिञ्चनं नानुपतन्ति दुःखातीति वासनावंत श्रद्धा संपन्न पिनवात्नी हिरो समाज संगायना मेउतुम धर्मानुशासनाव हा समग एक्वन पिन्वस्सैम दिनाम बुद्धालंबन प्रीतिय तमंगे सिद्धि दरागेन धर्मी पिलिबंद अप्रमाण गौरवय सिद्धि दरागेन श्रद्धाविन जीवितय गुणनगागेन शासनिक हंगीमकिन युक्त कटयुतु करन වාසනාවන්ත පිරිසක් හැටියට ඔබේ ජීවිත තුලින් මොනතරම් ජයග්‍රහණ රාශියක් ලබාගත හැකිව පවතිනවද ඒ ජයග්‍රහණ ලබන්නේ ඔබට ඒත් මේ සියලු වටිනාකම් ගැන අමතක කරලා ධර්මයෙන් පිට පැනලා පන්සල් ටික කඩ වෙන විදියට දුරාචාර වැඩි වෙන විදියට සමාජයට අනතුරුදායක වන විදියට තමන්ටත් අනතුරු කර ගනිමින් කටයුතු කරමින් මෙලොව පරදින අය ඊළඟට පරලොව පරදින අය සංසාරේක අප්‍රමාණ දුක්ඛන්දරා වේදනාවන්ට ලක් වෙන අය කොච්චර ඉන්නවද මේ ධර්ම දේශනාවන්ගෙන් අපි බලාපොරොත්තු වන්නේ ඔබට වටිනා ධර්මයක් කියා දීලා ඔබේ ජීවිත ආරක්ෂා කරගෙන ධර්මීය සැනසෙල්ල සතුට ඇති කරගෙන ආදර්ශමත් නිවස ආදර්ශමත් පෞල් ජීවිතය ඒ වගේම රටට සමාජයට අන්තිම මොහොත දක්වාම වැඩදායක මිනිසුන් හැටියට මහඟු මෙහෙවර සිද්ධ කරන්න පුළුවන් වෙන විදිහේ වාසනාවන්ත භාවයන් ජීවිතය තුළ ඇති කරගන්න පුළුවන් බව පෙන්වන එක මඟ පෙන්වන එක ඒසහා ධර්මයක් ශ්‍රවණය කරනකොට උනා සමහර කෙනෙක් කොච්චර හොඳ දේ කිව්වත් මොනතරම් ධර්මානුශාසනා කළත් මඟ පෙන්වීම කළත් වාදනයක් මුණින් අතට නැමුවා වගේ මුණින් අතට නමු වාදනයකට කවදාවත් ජලය පිරෙන්නේ නැණි ඒබඳු මිනිසුන් ඉන්නවා ධර්මයේ තුල ඒ අය හඳුන්වනවා අවකුජ්ජ පඤ්ඤ පුද්ගලෝ ඒ අයට කිසිම විටක මොනතරම් වටිනා හොඳ දේ क्या दुन्ना गाने कर गनी मकने अल्लाह गनी मकने अवबोध कर गनी मकने एपमनक निवे समारोह इट मोनतरंग होंदे दे वाटी ने दे लसन इट क्या दिन कोटो होंदे टा आ गनी ना हम द्रो होंदे टा बाने ठीक क्यों हुआ हम द्रो लसन इट धर्म कारणा पहेदली कला आ गनी ने कोटो होंदे टा बैठे ही ना अबे एक बाने मडू टू वितराई सीमा वेलती එරන බනහන ඔය ස්ථානෙට පමණයි සීමා වෙලා තින්නේ ඒක ජීවිත ඉදිරියට අරගෙන යන්නේ නෑ එතන නැකිටිනවත් එක්කම ඔක්කොම අමතක කළා ඒබදු අයත් ඉන්නවා ඒබදු අයත් බුදුහාමුදුරු අගේ කළේ නෑ බන කියන විට විතරක් නෙවෙයි ධර්මයේ දේශනා කළ අවසාන වුණාම මනමින් හොඳින් තේරුම් අරගෙන ඒ ධර්මයන් ප්‍රායෝගිකව අපේ ජීවිතවලට එක් කරගෙන කටයුතු කරන පුජ්‍යලය තමයි බුදුහාමුදුරුවෝ අගය කළේ ප්‍රශංසා කළේ එනිසා මොනතරම් බණ කියවෙන රටක් වුණත් අපේ රට කොච්චර වා ධර්මය ඇහෙන රටක් වුණත් අපේ රට ධර්මයට යොමු වෙන මොනතරම් මාර්ග තිබුණ රටක් වුණත් අපේ රට හැමෝම එක වගේ හොඳ අවබෝධවල නැහැ සමහරු ඉනි මිත්‍යා අවබෝධවල
සමහර විට කෙනෙක් ධර්මයෙන් පිට පැනලා ධර්මයේ වටිනාකම් නොසලකා කටයුතු කරනවා. හරි කෙනා හොඳ කෙනා නිවැරදිව හිතන කෙනා කල්පනා කරන කෙනා තමන් ධර්මයේ මැනවින් ගන්නවා ග්‍රහණය කරගෙන ඒ ධර්මයේ තමන්ගේ පෞලිස් සමාජික සමාජිකාවන් අතර බෙදාගෙන ආශ්‍රය නිශ්‍රය කරන අයටත් බෙදලා දීලා සමාජයටම යහපත සමාජයටම ආදර්ශයක් වෙන විදිහට කටයුතු කරන චරිත අපට නිතර දකින්න ලැබෙනවා. ඒවා අපි අගය කරනවා ප්‍රශංසා කරනවා. පින්වත්නි සම්මා සම්බුද්ධත්වයෙන් අනතුරුව මේ ධර්මයේ ස්ථාපිත කරලීම සඳහා අපිට වෙන විවිධ ක්‍රම බුදුහාරු ජීවමානව වැඩි ඉන්න කාලෙම අනුගමනය කරලා තියෙනවා. බුදුහාරු පිරිනිවියට පස්සේ මේ ධර්මයේ ස්ථාපිත කරලීම සඳහා තමයි විවිධ අනුගමනයන් සිදු කරලා තියෙන්නේ. ධර්මයේ වටිනාකම් දැනගත් ප්‍රඥෙන් ඒ වෙනුවෙන් සංඝායනා සංවිධානය කළා. ඒ වගේම ධර්මයේ ග්‍රන්ථාරූඪ කරන්න සකස් කළා. ධර්මයේ වර්ගීකරණයන් කළා. සුරක්ෂිත කිරීමේ විවිධ වැඩපිළිවෙළවල් මැනවින් සකස් කළා. අපට පෙනෙනවා මා මේ මාතෘකා කළ වටිනා දේශනාවන් අන්තර්ගත වෙන උතුම් සූත්‍රයන්. ඒ වගේම ඒ හා බැඳුණු ධර්ම කාරණා විස්තර කරනකොට මුළු ත්‍රිපිටකයේම අපට උදාහරණ හැටියට නිදසුන් හැටියට ගන්න ලැබෙනවා. ගන්න පුළුවන්කම තියෙනවා. බුදුහාමුදුරු දේශනා කොට වදාළ වටිනා ධර්ම කොටස් අන්තර්ගත දීඝනිකාය හැරුණාම ඊළඟට මජ්ක්‍ධිම නිකාය මධ්‍යම ප්‍රමාණ සූත්‍රය. ඒ මජ්ක්‍ධිම නිකායේ වටිනාම සූත්‍රයන් ගොඩාක් අපට හමු වෙනවා. ඒව 50ක හැටියටත් බෙදලා තියෙනවා එක එක කොටස් හැටියට. 50 කොටස්. ඒ 50 කොටස් නැවත වග්ග හැටියට බෙදලා තියෙනවා. ඒවා තුළ විවිධ වූ වටිනා විදිහට ධර්මයන් අන්තර්ගතව තිබෙනවා. උපමා භාවිතයේ බුදුහාරු බොහොම ලස්සනට පාවිච්චි කළ උත්තමයේ ධර්මයක් දේශනා කරනකොට ඒව වඩා සනාථ කරන විවිධ උපමා භාවිතා කරලා තියෙනවා. ඒ උපමාවන් බොහෝම පැහැදිලි උපමාවන් අරගෙන තියෙන ධර්මයේ සරලව අපට කියලා දෙන්න. එක් අවස්ථාවක උන්වහන්සේ වටිනා ධර්මයේ දේශනා කිරීම වෙනුවෙන් උපමාවක් භාවිතා කරනවා. වස්ත්‍රයක් උපමා කරගෙන ඒකට සඳහන් කරන වත්ූපම සූත්‍රය වස්ත්‍රයක් උපමා කරගෙන වස්ත්‍රේ විවිධ විදිහට වර්ණ ගන්නන්න පුළුවන්. නිල් පාට, රතු පාට, කහ පාට, මදටිය පාට আদি විවිධ වර්ණයන් ගන්නන්න. ඒවායේ දක්ෂ වෙන අය සමත් වෙන අය ඒ විවිධ විදිහට ඒ තමන්ගේ කර්මාන්තවල නිරත වෙනවා. හැබැයි වස්ත්‍රයේ පිරිසිදු නම් තමයි ගල්වන වර්ණය නිවරදිවේ වස්ත්‍රය තුල පිහිටන්නේ. වස්ත්‍රය අපිරිසිදු නම් ඒ වර්ණ ගැන්වුවට ඒක නිසි පරිදි පිහිටන්නේ නැහැ. ඒක ලස්සනට අලංකාරව ඒ වස්ත්‍රයට උරා ගන්නේ නැහැ. දැන් මෙතනදී මේ පෙන්눔 කරන්න උපමාවක් නේ. කිලිටි වස්ත්‍රය නිවරදිව වර්ණ ගන්නවන්න බෑ. හැබැයි පිරිසිදු වස්ත්‍රය නිවරදිව වර්ණ ගන්නවන්න පුළුවන්. ගන්වන වර්ණය නිවැරදිව ඒ තුල පිහිටනවා. ඒ තුල පිහිටනවා. දැන් මෙතනදී වස්ත්‍රය හැටියට මේ පෙන්වන්නේ මොකද්ද? හිත. කෙනෙකුගේ සිත. මනෝ පුබ්බංගම ධම්මා. පවත්නා සෑම ධර්මයකට මූලික වෙන දෙයක් තමයි අපි හිත. සිත පිරිසිදුව පවත්වා ගැනීම ඇති වැදගත්කම වටිනාකම. සිතක් අපිරිසිදු වුණාම ඒ අපිරිසිදු සිත නිසා මොනතරම් වැරදි අඩුපාඩු සිද්ධ වෙනවද? මොනතරම් පාපයන්ට නැඹුරු වෙනවද? ඒ පාපී ස්වરૂපයන් ස්වභාවයන් එක්ක ඇතිවෙන දුක්ඛිත ස්වභාවය ගැන විවිධ විදියට බුදුහාමුදුරු දේශනාවන් තුලින් අපට පෙන්නවා. පිරිසිදු හිත හදා ගන්න සකස් කර ගන්න ඒ ඇති වැදගත්කම වටිනාකම බිබදු සූත්‍ර දේශනාවන් වලින් අපට පෙන්නනවා. බොහෝ විට අපි හොයන්නේ බාහිරත්වය. අපේ ඇස ඕන පැත්තකට කරකවල කරකවල බලන්න පුළුවන්. හැබැයි ඇස තුල තියෙන අක්ෂි ගෝලිය අපිට පේන්නේ. හැබැයි මේ ඇසෙන්ම බාහිර ඕන දෙයක් අපිට බලා ගන්න පුළුවන්.
अपे कण विवृत विलतीन बाहर शब्द विलट नासे विवृत विलतीन दिव विवृत विलतीन शरीर विवृत विलतीन बाहर शब्द बाहर रस बाहर गंध सुगंध बाहर स्पर्श मेवल स्वरूप स्वभाव बल आदानग्राही ममायने नितरम तमंट अयत्करगनी विनुविं किरण महा अरगल एतुल बेंदिन महा गेटुम एतुल अतिविन विविध आकार अनतुरुदायक स्वरूप स्वभाव ममायने अक्निशा अतिविन विविध विपत्ति कारक स्वरूप स्वभाव समार बिट जीवित पवा कुचराहिमी मरण यहा समीप वेदना वंट पत्न अवस्था कुचरती मेवा पीली बांधव अभी मेनविंग दकिन वना मेनविन अभी अवबोधया कतिकर गना बुधरजानन वहस्य नमक लोकेट पहलव देश नाकुट वदाल मूलिक गेन्वीं किरी अभी अवधानी अनप्यम करवाण होना इवें अभी गुडा पिट पेल जीवात्नी अभी श्रीपत कनो हरि अड़ बुधवरे लोकेट पहलवेन्नी अपट अनित्य धर्मतावे मनाव पहदिल करान्न दुख स्वभाव पिलिबंद मेनविन देश ना करान्न ए दुख पिलिबंद अवबोधयक अति करान्न इवगेम किसी वा ग्रहणी करगान्न नुपुलुवन बव मनाव प्रत्यक्ष करवान्न एसे बुधवरे आनन वहस्से पहलवेला अनित्य दुख अनात्म्यान मेवा पिलिबंद अपट कियला दुन्नत इगेन्नुवत् अपे आत्मीय हटियट गनीम निस्सा तमंगे कियला अयत् करगान्न हेम दियक्म अपे उत्साह करन निस्सा तमाई अति वेन गटुम अर्बुद पुलुवान तरम वेडी वेला तीन्ने मेरेन अंतिम मोहत दक्वाम सित अपिरिसुदुव पवतीम निस्सा तमाई ए अपिरिसुदु सितक अतुव मेरीम मेरेन्नट पत्वीम निस्सा तमाई बुहाय दुगतियट पत्वेन्ने ए निस्सा बुधुहाम्दुर अपट මනමින් මේ දේශනා කලේ සිතක් පිරිසුදු කර ගැනීමේ ඇති වටිනාකම කෝදං ජහේ විප්ප ජහේ යමාන සංයෝජනං සම්බ මතික්කමේය තං නාම රූපස්මින් අකිංචමාන බල මේ මනාව මේ පෙන්눔 කරන්නේ පින්නතුනි හිතක පහළ වෙන විවිධාකාර කෙලස් තියෙනවා එයින් එකක් මේ ක්‍රෝධය කියලා කියන්නේ ඒ ක්‍රෝධයත් එක්ක ඇතිවෙන ස්වરૂප ස්වභාව මොනතරම් කේදණීයද උවිතක අපට පෙනෙනවා බුදුහාමුදුරු ළඟට ඇවිල්ලා අර අපහාස කළ බොහෝ චරිත ඒව බැලුවොත් එහෙම කවර හේතුවක් නිසාද බුදුහාමුදුරන්ට මේ අපහාසාත්මක අවස්ථාවන්හි නිරත වෙලා තියෙන්නේ කියලා පෙනෙනෝ විතක බිරිඳ ස්වාමියත් අතර ඇතිවෙන ගැටුම अंतिम बुधुहामदुरुलांगटेना बुधुहामदुरुलांगदी दिगहरेनवा दिगहरेनवा बुधुहामदुरु बनकेनवा बनको हम बुधुहामदुरु केरेहि पहदिला समाहट विनात विविध आगमिक पिरिस्पवा पविद्ध आयाचना कल्ला पविदि वेला तियेनवा एबदु अवस्थावक तमै अर भारद्वाज गोत्रिक बमुनुकु एविल्ला पविदि वीना ए भारद्वाज गोत्रिक बमुन एविल्ला पविदि वीम दरागन्न बेरि उना एम कुलियेम तव केनेकुट ये तमाय अक्कोस भारद्वाज नमिन प्रकट विलाइन बुधवार दोष किये पु बैन पु ये बाबुना पन क्रोधे कुच्चर बालवात देनु माद है मनतरण तमा पापी स्वरूप्यक स्वभाव्यक अच्छर गानु माद है गिनी अंगुरु वाला हाथ पश्चिम बाबलनु आ ऐतिन दक्षिण कोटे बाबलनु आ बे गिनी अंगुरु वाला कटे बैठुन हम मुकद बेने इंग अनतुर ක්‍රෝධයක් කෙනෙක් හිතක නගහ ගත්තාම ඒ ක්‍රෝධේ ප්‍රතිඵලයත් හරියට ගිනි අඟුරු වලකට වැටුණා වගේ හැම පැත්තකම පිච්චෙනවා විනාශ වෙනවා තව කෙනෙක් කෙරෙහි වෛරයෙන් ක්‍රෝධයෙන් පහර දෙන්න හිතනවා බලනවා ළඟ තියෙන්නේ රත්තුණු යකඩ බෝලයක් ඒ යකඩ බෝලයෙන් තමයි පහර දෙන්න අතට ගන්නෙ අතට ගනිපු වෙලාව ඉඳලම පළමු වෙන අනතුර වෙන්නේ Tamanටමයි रक्तवर्ण रुदिरे पन पिरिसुदुव पवतिन्ने
පෙලේටික පිරිසිදුව පවතින්නේ බුදුහාමුදුරුව අපට කියලා දුන්නු වටිනාකරන උතුම් ධර්ම කාරණාත් එක්ක අපේ හිත යොමු කර ගන්න ඕන අපට ඉගැන්නුවා මෛත්‍රී කරන්න සබ්බේ සත්තා බවන්තු සුඛිතත්තා එක කණ්ඩායමකට එක කොටසකට සීමා කළා නොවි අන සියලුම සත්වයන් කෙරෙහි එක හා බඳුණු මෛත්‍රියක් දක්වන්න මෛත්‍රී කරනකොට තමන්ගෙන් පටන් අර තමන්ගේ ගෙදර අයට මෛත්‍රී කළා असल वासी मैत्री कल गमी आईट मैत्री कल पड़े ये मैत्रीय पतुवाण पुलवांग सीलु दिनाट ये मैत्रीय पतिवी मनुष्य तमंगे अन रुद्रे बहोम पिरिसुदु रुद्रे अक्बोट पत्तुल समहार विलावट एतिवेन लेड़दुक पवा अवमकर गन पुलवांग कमतेना दक्ष वैद्यवरे प्रतिकार में करनो आरोग्याट लेडे अंदुरगण मेनविन औषध नियम कल तीन अब इन इन रोगिया रोगी तत्व उन्ना रोगिया साकच्चावक निरतवेनो रोगिया समग वैद्यवर साकच्चावक निरतवेनो मुनोद हित हित इन प्रश्न मुनोगण हिता कल्पना करें रोगिया दिगहरी करण कथांदर दिगहरी हम औषध वोलिंग होदकरण बेरी रोगिया भावना संयमी मैत्री අනුපදේශණයෙන් අනුශාසනාවෙන් මනමින් සුව කරගන්න පුළුවන් වෙන මට්ටම ගොඩනගනවා ඒ ඇති කරගන්නා උපදේශනයේ අනුශාසනයේ දේශනීය භවනාව ඉන් අනතුරුව තමයි අර දින ඖෂධයන් ක්‍රියාත්මක භාවයට පත් වෙන්නේ ඒ ඖෂධයන් පවා ක්‍රියාත්මක නොවී යන්නේ අන්න හිතක් දරුණු විදියට ක්‍රෝධින් පිරුණාම වෛරයෙන් පිරුණාම පරිගැනීමෙන් පිරුණාම නිසා හිතක පහළ වෙන කෙලස් පිළිබඳව මේ සූත්‍රය තුල බොහෝ විග්‍රහයක් සිදු කරනවා. ක්‍රෝධය, වෛරය, මදය, මාන්‍ය, තම්බ, වඩ මේ අතිමාන විවිධාකාර නම් වලින් සම්මේ සෑම දෙයක්ම හරියට අපිරිසිදු වූ ජලයේ පිරিলা ඒ ජලයේ පිරී තිබෙන ස්ථානයක් අපිරිසිදු වුනහම කවර විදියකවත් ප්‍රයෝජනයක් ගන්න බෑ. සමහරට කෙනෙකුට පිපාසය තියෙනවා. है पिपासे तिबुनाट ये पिपासे संसिधु गण बे जले कोचर तिबुना देता अपरिसिधु वेला देने तेंगे ये सामान्य दिया अपि हिम कथा कलाटे इटे वड़ा हरे बयान काई हित का अपरिसिधु बावे ये वा पिटवेने वचनी ये वा पिटवेने क्रियावी ये वा पिटवेने तावसितु इलकी इन्हें साबुदु हामद्रो देशनाकनो अनिश्चयलक में දමනීය කර ගැනීමකට වඩා වඩාත් වටිනාම දමනීය කර ගැනීම තියෙන සිත දමනීය කර ගැනීමයි. සිත සංසුණු පවත්වා ගත්තොත් අපට ලබන්න බැරි ජයග්‍රහණයක් නෑ. ඕනම ජයග්‍රහණයක් අපේ ජීවිත තුල උදා කර ගන්න පුළුවන්කම තියෙනවා. සමහරු ගැන ජීවිත ගැන කතා කරනකොට කියනවා "යා හරීම මාන්න අධිකයි. මාන්නින් පිරিলা." දැන් සමහර විට කෙනෙක් ගැන කතා කරන කතා කළ වැඩක් නෑ "යා හරි महा लोभेक दैडी लोभाय ये लोभी का मनुष्या एकतु कर गाने पु वस्तु और संपद गुड़ा आती है ना हर ये टाप के महामुहूर्त वागे क्या ला महामुहूर्त टो कुचरवात हाथ पसंद जले गलाग ना आवटे ये जले अतिवी मक पिनी ने महूर्त टा त्रुष्णा अधिक पुंजले आगे स्वरूप्य स्वभाव यात्ते बदोई मुनतरंग दे लबुना ඇතිවීමක් නැහැ. දැන් මුහුදට මොනතරම් ජලයේ එකතු වෙලා තිබුණත් මුහුදු ජලයේ පිරලා තිබුණත් කෙනෙකුගේ පිපාසයක් නිවා ගන්න බැරි ඇයි? ඒක බොන්න පුළුවන් කමක් නැහැ. පානීය කරන්න පුළුවන් කමක් නැහැ. ලවණ රසය අධිකයි. දැන් මේ වගේ තමයි මොනතරම් වස්තුවක් සම්පත් තිබුණත් සමහරු ඉන්න දුකකට වේදනාවකට පත් වුණු කෙනෙකුට වත් දැඩි ලෝභයක් කිසිඳු පරිත්‍යාගයක් නැහැ. වෙන දෙයක් තමන්ගේ අම්මා තාත්තටවත් තමන්ගේ බිරිඳටවත් තමන්ගේ දරුවෙකුටවත් ලෙඩක් දුකක් ඇදුනාම සමහර විට තමන්ගේ ප්‍රයෝජනයටවත් නොගන්නා විදියට විශ්වම ලෝභීව දැඩි ලෝභීව වන කටයුතු කරන අය කොච්චර වා සමාජයක් තුල ඉන්නව අපට පේනවා ඒ කෙනෙක් කල්පනා කළොත් තමන්ගේ වාසනාවන්ත වටිනා ස්වરૂපයේ විදහා පාන්න පුළුවන්කම තියෙන ක්‍රියාකාරී ස්වરૂපයත් එක්ක ස්වභාවයත් එක්ක උසස් බවකට පත් වෙන්න නම්
උසස් ගති ලක්ෂණ තමන්ගේ ළඟ තියෙන්න ඕන. බුදුහාමුදුරු කියලා කියන්නේ ශ්‍රේෂ්ඨම උසස් ගති ඇති උත්තමයා. ඒ උසස් ගති ඇති කරගන්න ගිය ගමන් මඟ දෙස බලනකොට පටන් ගලපු දසපාරමිතාව මාර්ගෙන බැලුවාම ඒ දසපාරමිතාව නිර්මාණය කළා ලෝතුරා බුදු කෙනෙක්. පාරමිතාව කියන්නේ හොඳ ගුණයන් ටිකෙන් ටික ටිකෙන් ටික ටිකෙන් ටික දියුණු කළා. පරිත්‍යාග ආදී කොට ඇති දස පාරමිතාවම පුරුදු කළා පුහුණු කළා. ඒ තුල අන්න වටිනා උත්තම බුද්ධ චරිතයක් ලෝකෙට නිර්මාණය වුණා. ඒ තුලින් සිද්ධ වුණු සේවාව කාටවත් සීමා කළ දක්වන්න බෑ. ඒ උත්තමයාගේ ಗುಣ වචන වලින් කියලා නිම කරන්න බෑ, ලියලා ඉවර කරන්න බෑ, හිතලා ඉවර කරන්න බෑ. සා ඕනම කෙනෙකුට උසස් කෙනෙක් බවට පත් වෙන්න පුළුවන්. වටිනා කෙනෙක් බවට පත් වෙන්න පුළුවන්. හැබැයි නිකම්ම නෙමෙයි. උගත්කම තිබුණු පළියට මිල මුදල් වස්තුව සම්පත් තිබුණු පළියට බෑ. එනම් උසස් වටිනා උදාාර ගුණාංගයන් ඒ චරිතය තුළින් පේන්න ඕන. දස පාරමිතාවේ සඳහන් පරිත්‍යාග ආදී උතුම් දේ බුද්ධත්වයේ උතුම් කාරණා හැටියට සම්පූර්ණ වුණාක් මෙන් සත්පුරුෂයෙක් වීම වෙනුවෙන් ඔබ ළඟ වාසනාවන්ත වටිනා උදාාර ගුණ එකින් එක දිනෙන් දින වැඩි දියුණු කර ගන්න. තීන හොඳ ගුණ කවර හේතුවක් නිසාවත් නැති කරගන්න එපා. අකමකා දාගන්න එපා. ඒව තමන්ට අනතුරක් විපතක් වෙන්නේ. සබුදුහාමුදුර අපට වදාළේ දොස් නැති කෙනෙක් නෑ, වැරදි නැති කෙනෙක් නෑ. හැබැයි දොස් දැක නිවැරදි වෙන්න පුළුවන් ශක්තිය තියෙනවා මිනිස්යාට. අපට ඒ හැකියාව තියෙනවා. ඒසා අපි අප පිළිබඳව මොකද ප්‍රත්‍යවේක්ෂණයක නිරත වෙමු. නිරත වෙලා හඳුනා ගනිමු මොනවද මගේ ළඟ තියෙන දුර්වලකම්, අඩුපාඩුකම්. අඩුකාඩුකම් මග හරවාගෙන තිබෙන හොඳ ගුණ දහම් හඳුනාගෙන ඒව දියුණු පවුණු කරගෙන අන්තිම මොහොත දක්වා සැනසෙල්ලෙන් සතුටින් කටයුතු කරන්න පුළුවන් නම් මොනතරම් වටිනා සේවාවක් ඔබෙන් රටට සමාජයට සිද්ධ කරන්න පුළුවන්කම තියෙනවාද? අපි දන්නවා ආකාශයේ චන්ද්‍රයා වහගන්න අවස්ථාවක් තියෙන වලාකුළු වලින්. ඒ වලාකුළු වලින් වැහුණාම ඒ චන්ද්‍රයාගේ චන්ද්‍රාලෝකෙ ලැබෙන්නේ නැහැ. හැබැයි චන්ද්‍රයා තුල තියෙන බැබලීම එයින් නැතිවිලා නැහැ. වලාකුළු එතනින් ඉවත් වෙනවත් එක්කම ආයි චන්ද්‍රයාගේ බැබලීම ලැබෙනවා. මනුෂ්‍යයා කියලා කියන්නේ බබලන කෙනෙක්, වටිනා කෙනෙක්. අපේ බබලන බබලීන් වටිනාකම් සමහර විට අවම වෙලා තිනවා, අඩු වෙලා තිනවා. අර හිත තුළ හටගත් විවිධාකාර කෙලෙස් ක්‍රියාත්මක භාවයකට පත්වීම නිසා. වලාකුලෙන් හඳ මිදුනහම හඳ බබලනෝ වගේ අපට පුළුවන්කම තියෙන්න ඕන. අපි ළඟ ශක්තියක් තියෙන්න ඕන කෙලෙස් කෙලෙස් හදියට අඳුනාගෙන වලාකුලින් මිදෙන හඳ බබලනෝ වගේ අන කෙලෙස් වලින් මිදෙන අපිව බබලන තත්වයට හදා ගන්න. න කෙලෙස් දුර්වලකන්නේ අඩුපාඩුකම්නේ. ඒව මග හරවාගෙන අඩුපාඩුකම් හදා කියාගෙන කටයුතු සිද්ධ කරනකොට අපේ වටිනාකම් එතන ඇති වෙනවා. මොනවද කෙනෙක් කල්පනා කළොත් තමන්ගේ ජීවිතයක දියුණු පවුණු කරගන්න පුළුවන් කාරණා. ඒ කරුණු කාරණා මනවින් හඳුන ගන්න ඕන. ඒ නිසා උතුම් බෝධිසත්වයාගේ ලක්ෂණ පෙන්වුවා. බෝධිසත්ව චර්යාව, ඒ බෝධිසත්ව චර්යාව තුළ පෙන්නපු කාරණා අපට ওই ජාතක පොතෙන් මනාව විග්‍රහ වෙනවා. ජාතක පොතෙන් විතරක් නෙවෙයි පින්නතුනි, වෙන දෙයක් නෙවෙයි, බුදු වෙන ආත්මය බලන්න. බුදු වෙන ආත්මයේදී බෝධිසත්ව කාලයේදී ඉස්සෙල්ලාම මට සතර පෙර නිමිති තුලදී වුණත් බලන්න මාන්‍ය දුරු කරගන්න කොච්චර ಉಪಯೋಗී වෙනවද කියලා බලන්න. දකින්නේ මහල්ලෙක්. එයින් පින්නම් කළා මමත් කවදා හරි මහල්ලෙක් වෙනවා. නැත් තරුණ මදය යෞවන මදය දුරු කරගන්න අර මහලු කෙනෙක් දැක්කහම තමන්ගේ හිත තුල ඇතිවෙච්ච අවබෝධය. අන බෝධිසත්ව අවදීදීම මෙන්න තමන් දුරු කරගන්න මාන්නේ දුරු කරගන්න අවස්ථාවක් වටපත් වෙනවා. එන සත්‍යයට යොමු වීම. දැන් ලෙඩෙක් දකින්න ඒ ලෙඩෙක් දකින්නවත් එකම ඒ සතර පෙරනිමිත්ත තුල වෙන කියා පානවා. බලන්න සමහරු මත් වෙලා ඉන්නෝනේ ආෝග්‍ය මදය. මම නිරෝගී, මට ලෙඩ හැදෙන්නේ නැහැ. මම නිරෝගී කියන මදයක් සමහරුන්ට ඇති වෙනවා. හැබැයි මේ වර්තමාන කාලේ අපි දුටුවනේ ලංකාවේ නෙමෙයි මුළු ලෝකෙම ජනතාව බොහෝම වෙසණයකට මුහුණ දුන්නා මේ කොරෝනා වෛරසයත් එක්ක. ඒත් එක්ක මිනිස්සුන්ගේ මිල මුදල් වස්තුව වටිනාකම් සම්පත් මොනවද රෝගී තත්ත්වයකට බරපතලකම ඇති වුනහම
මරණයේ දකින්න මරණයට යොමු වෙන ස්වરૂපයේ ස්වභාවය මතක් කර දුන්නා වගේ වුණා. සාතන ලෙඩෙක් දැක්කාම කවදා හරි මේ මටත් තියෙන ලෙඩ වෙන සිරුරා. නා අපට තියෙන්නේ මේ කොච්චර මත්වීම් වලින් මත් වෙලා අලංකාරව හිටියත් ලෙඩ වෙන සිරුරක් කියන එක අන්න මතක් කර දෙන අවස්ථාවක් බවට පත් වෙනවා. එපමණක් නෙවෙයි මලකඳ. මම මලකඳක් දැක්කහම සතර පෙර නිමිති වලදී මේ මරණය ගැන මතක් කර දීම. පණ සමහර වෙලාවක මේ වසංගත රෝග ආදීන් එක පිට සිය ගණන් එක තැන මැරෙනකොට මන සමූහ මිනි වලවල් වල ඒ මිනි දානකොට සමහර ස්වરૂප ස්වභාව අපට පෙනෙනවා. ඒ තිබෙන බරපතලකම නිසා මිනියටවත් කෙනෙකුට සම්බන්ධ වෙන්න අවස්ථාවක් නැහැ. ඒ බඳු ස්වභාවය නිසා නොමරෙනවා කියලා හිතාගෙන ඉන්න අයට අන්න ඒ මාන්නය දුරු කරගැනීමේ අවස්ථාවක් බවට පත් වෙනවා. මේ මරණීය දැකීම සබෝධිසත්ව අවස්ථාවේදී පවා බලන්න මේ සතර පෙර නිමිති දකින අවස්ථාව තුලදී පවා වටිනා ස්වરૂපයක් ස්වභාවයක් අවබෝධයක් ඇති කර ගන්නවා. මෙන්න මාන්‍ය දුරු කර ගන්න අවස්ථාවක් වට පත් කර ගනිපු හැටි බලන්න. මහල්ලෙක් ලෙඩෙක් මලකඳක් මේ ස්වરૂප දැකපු ගම ඒ අනුව තමයි සත්‍ය හොයාගෙන යන ස්වરૂපයේ පැවිදි රූපයත් එක්ක යොමු වෙන්නේ. ඒ සත්‍ය හොයාගෙන ඒ සත්‍ය විමුක්තිය එක වෙන කාගේවත් ළඟින් නෙවෙයි තමා තුළින්ම තමන්ගේ විමුක්තිය උදා කර ගන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා මමත්වය ආත්මීය සංකල්පයන් පදනම් කරගෙන විවිධ විදියේ වැරදි සිතුවිලි ඔස්සේ ගමන් කරන සමාජයකට අන ලෝතුරා බුද්ධත්වයේ තුලින් මනමින් පෙන්눔 කරන අභිඤ්ඤයං අභිඥාතං අවබෝධ කළ යුතු යමක් තිබුණද ඒ සියල්ලක් මම අවබෝධ කළා. ඒ අවබෝධය එකපාරට ලැබුපු එකක් නෙවෙයි. අන සාරා සංකේ කල්ප ලක්ෂයක් මුළුල්ලේ පෙරම් පුරාගෙන ලැබූ අවබෝධය. අභිඤ්ඤයං අභිඥාතං. දැන් භාවේ තබ්බංච භාවිතං. අයින් කළ යුතු දියා. දැන් තෘෂ්ණාව තියාගෙන කිසි ප්‍රයෝජනයක් නැහැ. තෘෂ්ණාව සහමුලින්ම අයින් කළ තැන පමණයි නිවන තියෙන්නේ. නා අයින් කළ යුතු දේ අයින් කිරීම සිද්ධ කළා. එසා නැවත බුදුහාමුදුර තුල රාගයක් හටගන්නේවත් ද්වේෂයක් හටගන්නේවත් තෘෂ්ණාවක් හටගන්නේවත් මෝහයක් හටගන්නේ නැවත ඇති නොවන විදියටම දුරු කළ උත්තරමිය බුදුහාරෝ. උන්වහන්සේගේ ශ්‍රේෂ්ඨත්වයයි. ඒ නිසා අභිඤ්ඤයං අභිඤ්ඤාතං භාවේ තබ්බංච භාවිතං පහා තබ්බං පහේනම් මේ ප්‍රහීන කළ යුතු දේ සියල්ල ප්‍රහීන කළා. සසරට ඇද බැඳ තබන මේ සියලු බැමි මේ සංයෝජන මේ ගැට මේ කෙලෙස් සියල්ලක්ම දුරු කළ උත්තමයා ලෝතුරා බුදුරජාණන් වහන්සේ. ඒ සියල්ලක් දුරු කරපු උත්තමයා ආමන්ත්‍රණය කරන්න තියෙන හොඳම නාමය තමයි බුද්ධ කියන නාමය. ලෝතුරා බුද්ධ බුදුරජාණන් වහන්සේ. ඒ නිසා සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ වටිනා ධර්මයන් පිළිබඳව නිතර හිතන නිතර කියවන කල්පනා කරන ශ්‍රවණය කරන ඔබ සෑම දිනාම හරියට විවෘත කළ වාදනය මනමින් ජලයේ තැන්පත් වෙලා පිරිතිරි යනෝ වගේ ඒ ධර්මයේ නැමැති බණ සිසිලස ජීවිතයට එක් කරගෙන ඔබේ මුළු ජීවිතේ පුරාම මේ ධර්මයේ දකින්න පුළුවන් වෙන විදියට හිතන සිතුවිලි වලින් කතා කරන වචන වලින් ක්‍රියාවෙන් හැසිරීමෙන් මනමින් දකින්න පුළුවන් හොඳ සංයම චරිතයක් හැටියට ගත කරලා ආදර්ශමත් බෞද්ධයෙක් හැටියට සමාජයට වටිනා මෙහෙවරක් සිද්ධ කළා. කොයි වෙලාවෙ අපේ දැස පිය වුණත් ඒ ජීවිතයේ සාර්ථක ජීවිතයක් නෙ පින්නතුනි. ඒ සඳහා කටයුතු කරන්නයි අපි හැම විටකම ධර්මයට යොමු වෙලා අදිෂ්ඨාන පූර්වක ක්‍රියා කරන්න ඕන. ඒ නිසා මේ වාසනාවන්ත වටිනා ධර්මයන් ජීවිතයට උකහා ගන්න, කෙලෙස් වලින් දුර වෙන්න, කෙලෙස් සංසිඳවන්න, ආත්මීය බැඳීම් දුරු කරගන්න, අනිත්‍යතා ආදී ධර්මතා මෙනෙහි කරගන්න, ඒ තුළ ඔබේ මෙලව ජීවිතයේ සැනසෙල්ලෙන් පිරේවා. පරලෝ ජීවිතයේ දුසුගතියෙන් පිරේවා. දෙලව සැනසෙල්ලෙන් සියලු දුකෙන් අත මිදී ලැබනුතුම් අමා මහ නිර්වාණ ධාතුවම හැමතෙම හේතු ආසනා වේවා කියලා සාදු සාදු කියලා ප්‍රාර්ථනා කරගන්න. ආකාශට්ටා චුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා තිරන් රක්ඛන්තු ලෝක ශාසනං. ආකාශට්ටා චුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා තිරන් රක්ඛන්තු දේශනං. ආකාශට්ටා චුම්මට්ටා දේවා නාග මහිද්దికා
පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු තං සදාති සමාජ සංගායනා